ෂෙකි වැඩේ හරි. හොයාගත්තා ඒ හොල්මන කවුද කියලා. හොල්මනක් අපෝයි හොල්මනක්ලු. ස්කූබි ඔයා කොහෙද? අයියෝ එන්න දුවමු දුවමු පණ බේරගෙන දුවමු ස්කූබි. අනේ ෂැගි ඔයා බොරුවට බය වෙලා. ඒ ඇත්ත හොල්මනක් නෙමෙයි. ආ ඇත්ත හොල්මනක් නෙමෙයිද? ආ එහෙනම් කමක් නෑ. කොහෙද ඒ මුද්ද? ඒක තමයි මගේ වස්තුව. ඔව් මං ඒක කොහොම හරි හොයාගන්නවා. අර මුට්ටු ළඟ තමයි ඒ මුද්ද තියෙන්නේ. කොහෙද ඒක? The Bahrain වෙලා තනිකම නුඹ නැති ලෝකෙක අද මම තනියම වින්දත් එද ආදර උණුහුම ඔය ඇති කතාවේ අවසන වෙනසුම විස අධික කටුවේ නටු ඇනුණු මුළු රෑම නිදිවර මගේ හිත තවුණු එද වාග ඔය රුවම රඳුණු පින්තාරු චිත්‍රයක් හදවතේ ඇඳුණු මට හති ඇති ඉවසුව මං තව ඇහුණත් වෛරයක් අද උඹේ නම මන් මත් කර ගැස්සන ඔය ළම අස් කර ගත්තම ඔයාට හැම වෙලාවෙම සෙල්ලම් කරනවා. මම කවදාවත් සෙල්ලමට විරුද්ධ නෑ පුතා. ඒ වුණාට ඔයා ඉස්කෝලේ වැඩක් හරියට කරන්න ඕනේ. ඉස්කෝලේ වැඩ කරලා ඉවරලා තමයි යාළුවොත් එක්ක සෙල්ලම් කරනවා නම් ඔයා සෙල්ලම් කරන්න යන්න ඕනේ. පාරව හිත ඇහැරව හැම රැකම කඳුළු මිදුණු රතු වුණ උඹේ දැසම මට එපා තව බොරු ආදරේ මතක ඇසුර පාකර මහ සාගරේ උඹ මගේ ජීවිතේ අඳුරම යා කළ හේතුවක් නොදැනීම මේ හිත තනි කළේ කලබල වෙලා හිත මගේ තනියම එදා ඉඳ ජීවිතේ මම තනිකම රැය පාන්දර පාළුව මැදියම විසිකර මතක අපි මැව්ව හීනයේ උඹ පොළොව සරස මන මාලි වී අද දෙතනක හිත ආදරෙන් මිලී එද බැන්ද මාල ගෙල වටේ රෙදි උඹට දුන්න ආලේ ඇයි උනේ මදි. ඔව් මං දන්නවා. ඒ ළමයා මේ කොහේ හරි ඉන්න ඕනේ..